පුළුවන් තරම් උත්සාහ කළා මේකේ මේ කොමඩියක් වුණාට චරිතය ස්වභාවික ලෙස මම මේ රඟපාගෙන යන්න තමයි උත්සාහ කළේ. සිදුවීම හරහා තියෙන කොමඩිය තමයි හැමතිස්සෙම උත්සාහ මතු කරගන්න උත්සාහ කළේ. මම හිතන්නේ සිවගුරුනාදනුත් උත්සාහ කළේ ඒ සඳහා. කිං හන්ටර් චිත්‍රපටය මං හිතන්නේ ඉතාමත්ම ලස්සන චිත්‍රපටයක්. පවුලේ සියලුම දෙනාට එකට නැරඹිය හැකි චිත්‍රපටයක්. මං ප්‍රාර්ථනා කරනවා මේ චිත්‍රපටය බොක්ස් ඔෆිස් වාර්තා තබන චිත්‍රපටයක් වන්නට කියලා. මගේ කුරුඳුල් චිත්‍රපටය ප්‍රදර්ශනය ආරම්භ කළා අද ඉඳලා..